සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ ඔයා ඇම්ප් එකක් ගන්නවා නම්, ඉලෙක්ට්‍රොනික බඩු අඩුවට ගන්නවා නම්, අඩුවට හොයනවා නම් මෙන්න මේ සයිට් එකෙන් ඔයාට ගන්න පුළුවන්. ඉතින් ගොඩාක්ම අඩුවෙන් ඔයාට ගන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේ සයිට් එකට ගිහිල්ලා ඕඩර් එකක් දාන්නේ, ඔයාට අදාළ ප්‍රොඩක්ට් එක කොහොමද තෝරගන්නේ කියලා. ඉතින් ඔයා එකටම මෙන්න මේ Google එකට ගිහිල්ලා ඔයා මෙතන සර්ච් කරගන්න www.partlanka.com කියලා. හරි, මේ විදිහට සර්ච් කරගත්ත පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ සයිට් එක. හරි, ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් CI volt assemble කරපු amp board PCB volt 400 7900ක් වෙනවා. ඔයාට ස්පීකර්, සබ් ස්පීකර් වගේ දේවල්, ට්‍රාන්ස්ෆෝමර්, IC amp, බවුත් මේ හැම දෙයක්ම ඇම්ප් වලට ඇම්ප් එකක් හදනවා නම් ඔයාට ඇම්ප් එකට අදාළ හැම බඩුවක්ම මේකෙන් ගන්න පුළුවන්. ඉතින් PCB එක, කේසින් එක, ට්‍රාන්ස්ෆෝමර්, IC හැම දෙයක්ම ඔයාට මේකෙන් අඩුවට ගන්න පුළුවන්. හරි, අපි බලමු කොහොමද ඕඩර් එකක් දාගන්නේ කියලා. ඉතින් ඕඩර් එකක් දාන්නේ ඔයාට කැමති පාර්ට් එක උඩ මෙන්න විදිහට ටච් කරන්න. ටච් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට පහළට එන්න. ඉතින් වාරික තුනකින් ගෙවන්න ගන්නත් පුළුවන් කොකෝ ඇප් එක හරහා. ඉතින් ඔයාට වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහා තියෙන WhatsApp අංකෙට කතා කරලා. ඉතින් මේ විදිහට ඔයා ඕඩර් එක දාගන්න. මෙන්න මේ add to cart කියන තැන ක්ලික් කරගන්න. හරි, මේ විදිහට ආවට පස්සේ මෙන්න මේ view cart කියන තැන ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ ඔයා මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයාට PCB කීයක් ගෙන්නන්න ඕනද? ඉතින් දැනට සාම්පල් එකක් විදිහට එකක් ගෙන්නන්න ඕන හින්දා මම එතන එක ටයිප් කරලා දානවා. ඉතින් ඔයාට මේක කුරියර් සර්විස් එක හරහා ගෙන්නනවා නම් රුපියල් 450ක් යනවා. ස්පීඩ් පෝස්ට් තැපෑල හරහා ගෙන්නනවා නම් රුපියල් 250ක් යනවා. ඉතින් ඔයාට මේක කොකෝ ඇප් එකෙන් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව ඔයාට වැඩිදුර තොරතුරු ගන්න පුළුවන් මෙන්න මේ පහළ තියෙන නම්බර් එකට. ඉතින් any time call තියෙනවා, WhatsApp call තියෙනවා. ඉතින් ඔයාට email එකකුත් දාලා තියෙනවා. ඔයාට කැමති විදියට සම්බන්ධ කරගෙන වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න..